ලකුණු 8කට දැවී යද්දී පැතුම් නිස්සංකගේ ඉනිම ලකුණු 8කට සීමා වුණා. අනවශ්‍ය පහරක් එල්ල කළ ධනුෂ්ක ගුණතිලක සිය කඩුල්ල පූජා කරේ එක් ලකුණක් ලබාගෙන සිටියේදී හොඳින් පන්දුවට පහර දුන් ධනංජය ද සිල්වා ලකුණු 28කට දැවී ගියේ කණ්ඩායමේ බර නායකයා පිට පටවමින්. එම පීඩනය දරා ගන්නට නොහැකි වූ නායක දසුන් ශානක ලකුණු 2ක් ලබා සිටියේදී දැවී ගියේ මේ පහර වැරදී යාමත් සමගයි. කඩුළු පහක් ලකුණු 58ක් තුළ බිඳ වැටි අසරණ වී පිළිසරණක් සොයමින් සිටි ශ්‍රී ලංකා ඉනිමට සවිමත් මුක්කුවක් ගසන්නට භානුක රාජපක්ෂට සහ වනිදු හසරංගට හැකියාව ලැබුණා. පාකිස්තානුවන් කිසි විටක බලාපොරොත්තු නොවුණු පිති ප්‍රහාරයක් දියත් කළ භානුක සහ වනිදු හසරංග හයවන කඩුල්ලට පන්දු 36කින් ලකුණු 58ක සම්බන්ධතාවයක් එක් කළා. සිය පිත්තට කලකට පසු පණ දුන් වනිදු හසරංග පන්දු 21කින් ලකුණු 36ක් ලබා ගත්තේ හතරේ පහර පහක් සහ එක් හයේ පහරක් සමගින්. පාකිස්තානුවන්ගේ පීඩනය දෙගුණ තෙගුණව භානුක රාජපක්ෂ වෙත එල්ල වෙද්දී ශ්‍රී ලංකා ක්‍රීඩා ලෝලින්ට කිසි දිනක අමතක නොවන ඉනිමක් ක්‍රීඩා කළ ඔහු පන්දු 45කින් නොදැවී ලකුණු 71ක් ලබා ගත්තේ සිය කණ්ඩායමේ ලකුණු පුවරුව හොඳ සටනක් දිය හැකි තත්ත්වයකට උසස් කරමින්. මේ අතරවාරයේදී දිනේ වාසනාවත් භානුක සතු වෙද්දී ඔහුගේ ඉනිම හතරේ පහර හයකින් සහ හයේ පහර තුනකින් වර්ණවත් වුණා. අවසන් භාගයේදී භානුකට අනගි සහායක් ලබා දුන් චාමික කරුණාරත්න නොදැවී ලබාගත් ලකුණු සංඛ්‍යාව 14ක්. ඉනිමේ අවසන් පන්දුවට භානුක එල්ල කළ මෙම හයේ පහරින් ශ්‍රී ලංකා කණ්ඩායම නියමිත පන්දු වාර 20 නිමා කරන විට ඔවුන්ගේ ලකුණු පුවරුව කඩුළු හයක් දැවී.